ආයුබෝවන් කියා පිළිගන්නවා මෙරිතික YouTube චැනලයට. අද අපිට ලැබී තිබෙනවා හෝමාගම ගොඩගම නගර සීමාවෙන් අවසන් අදියරේ ඉදිවෙමින් පවතින බ්‍රෑන්ඩ් නිව් නිවසක්. ගොඩගම හන්දියට කිලෝමීටර් 1ක් නුදුරින් පිහිටලා තියෙන මෙම නිවසේ ඉඳලා හයි ලෙවල් පාරට තියෙන මීටර් 850යි. ඒ වගේම හෝමාගම නගරයට කිලෝමීටර් 3යි. පර්චස් 8ක ඉඩමක ඉදිවෙමින් පවතින මෙම නිවසේ නිදන කාමර 3ක් තියෙනවා, නාන කාමර 2ක් තියෙනවා. ඒ වගේම මුළු නිවසම සම්පූර්ණයෙන්ම ටයිල් කරලා තියෙනවා. නල ජල පහසුකම් තියෙන, විදුලිය පහසුකම් තියෙනවා. ඒ වගේම නිවස වටා වටතාප්පයක් සහ රෝලර් ගේට් එකකින් සමන්විත වෙනවා. නිවස ඉදිකිරීම සඳහා අනුමත සැලසුම් ඇතුළු ඉඩම සඳහා සියලු නීත්‍යානුකූල ලේඛන හිමිකරුවන් සතුව පවතින බව ඔවුන් අපට දන්වලා තියෙනවා. ඒ වගේම නිවසට ආසන්නයෙන් සුප්‍රසිද්ධ පාසල්, ෆුඩ් සිටිය සහ තවත් සුපිරි වෙළඳසැල්, බැංකු, ඉන්ධන හල්, ඖෂධ ශාලා සහ දුම්රිය ස්ථානය ඇතුළු සියලු නාගරික පහසුකම් ඉතා ආසන්නයෙන් පවතින බවට සඳහන් වෙනවා. මෙම නිවස ඉදිකිරීමෙන් පසුව මිල වන්නේ රුපියල් ලක්ෂ 220ක්. මේ මොහොතේ තිරයේ දිස්වන 077 328යි 21 15 යන හිමිකරුවන්ගේ දුරකථන අංකයට කතා කරලා නිවස පරීක්ෂා කිරීමට දිනයක් සහ වේලාවක් යොදා ගන්න කියලා අපි ඔබට යෝජනා කරනවා. ඒ වගේම හිමිකරුවන් අපට දන්වලා තියෙනවා නිවස පරීක්ෂා කිරීමෙන් පසුව තවදුරටත් මිල ගණන් සාකච්ඡා කළ හැකි බවට. ඒ වගේම හිතවතුනි, අපි ඔබට මතක් කර සිටිනවා අපගේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා. එතකොට ඉදිරියේදී අපි ගෙන එන මෙවැනි වීඩියෝ ඔබ වෙත පහසුවෙන්ම ළඟා වෙනවා. ඒ වගේම මේ වීඩියෝ එක ලයික් කරන්න කියලාත් ඉල්ලා සිටිනවා. ඊට අමතරව ඔබගේ Facebook ඇතුළු සමාජ මාධ්‍යවල ෂෙයා කරන ලෙසත් ඉල්ලා සිටිනවා. එය ඔබ අපට දක්වන සහයෝගයක්. එහෙනම් හිතවතුනි, ඔබට සුබ දවසක්.